Namo Buddhaya, Parattam Patipajjata. Buddha in his teaching explained, help others. He donated his blood and his kingdom and everything. So as followers of the Buddha, we also try to practice to donate something, to help others. So this is the second program in this today. This is the second program. We did the first program with the students, and you will see behind me there are mothers and children and infants and many Sri Lankan people who suffered from this cyclone disaster. So there are, we cannot explain one by one incidents, so we don't want to remember their sorrowful stories and asking them what happened to you. But they lost everything. They don't have a regular house, and they lost their hopes and their belongings and the home, and sometimes unfortunately their relation also missing. Even they can't find their body. People are crying in front of their house because of their inside the mud, their body, no one can find. This is the sorrowful situation in this moment. So thank you very much giving such a wonderful help, such a wonderful support to this Sri Lankan people, just like your own people. And in this moment, I would like to thank Dr. Koch and organization who donate us this blanket. It will be very helpful for them because of this time raining and end of the year, the climate is suddenly changing and the people don't have a regular bed or bed sheet, so it will be very helpful for this the people. And thank you very much. May you live long and happy. May you realize Dhamma and attain Nibbana in this life. Sabbhitiyo vivajjantu sabba rogo vinassatu mate bhavatvantarayo sukhi digayuko bhava. ඔහෙම දෙන්න, ඔහෙම දෙන්න. නෑ ඔයාලා දෙන්න. ගත්තා යන්න පුතේ මම. වටිනා අවස්ථාවක් අපේ ගෞරවනීය ඩිලානි මැඩම් හැම දිනාටම අම්මා කෙනෙක් වගේ ඉන්නේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ ඉන්න අපිටත් මෑණි කෙනෙක් වගේ ඉන්න මෑණියන්ට මැතිණියට කෝල් කරාට පස්සේ තමයි ඔය ආලාව දැනගන්න ලැබුණේ. අපිට පුළුවන් නම් අපේ ජීවිතේ දෙන්න පුතේ දුවේ අපි ඒකත් ඔයාලට කරනවා මේ වෙලාවේ. මේ වගේ හරි උදව්වක් ඔයාලට අපි බොහොම ගෞරවයෙන් සිද්ධ කරන්නේ. මේ වෙලාවේ යම් කිසි කෙනෙකුට අතපාල යමක් ඉල්ලා ගන්න ලැජ්ජා වෙන්න එපා. ඒක එයාලටත් උපකාරයක් වෙනවා. ඒ වගේම කිසිම දෙයකින් ඔබ වැටෙන්නට එපා. ඔබගේ ජීවිතය ආරක්ෂා වෙලා තියෙන්නේ. ඔබට අරමුණක් තිබෙනවා. ඔබ හොඳට ඉගෙනගෙන ඩිසාස්ටර් මැනේජ්මන්ට් කියන එක ගැන ඉගෙන ගන්න. අනිත් ලෝකෙට හොඳ පණිවිඩයක් අරගෙන යන්න. ඔයාලා දැන් මේක එක්ස්පීරියන්ස් කරලා ඉන්නේ හොඳ දරුවෝ වශයෙන්. ඊළඟට මේ වෙලාවේ ඔබ ගන්න කෑම ටික, ඔබ නිදා ගන්න ඒ නිදාගෙන ඉන්න වෙලාව මේ හැම එකම කැප කරලා අධ්‍යාපනය ලබන්නට උත්සාහ කරන්නට. ඒක තමා වතුරෙන්වත් සුනාමියකින්වත් කිසිම දෙයකින් ගහගෙන යන්නේ නැති, විනාශ වෙන්නේ නැති එකම දේ මොලේ හදාගෙන ඉන්න අධ්‍යාපනය. ඒක නිසා ඒ පණිවිඩය ඔබට දෙනවා. ඔයාලට මේ ලබන අවුරුද්ද සුබ වේවා, මෙහෙම කරදර වලට පත් නොවේවා, ඔබගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේ කානංචයන් බලං අරහං කානංච තේජේන රක්ඛං වන්දාමි සබ්බසෝ. ස්වාමීන් වහන්සේ. මහින්ද හාමුදුරුවෝත් වැඩලා ඉන්නවා. ඊට අමතරව මේ වෛද්‍යතුමෙක් ගමගේ මහත්මයා ඇවිල්ලා ඉන්නවා ඔයාලා වගේ වෙනුවෙන් ආධාර වගයක් අරගෙන. මං එතුමාට මුලින්ම අවස්ථාව දෙනවා ඒ රැගෙන ඇවිල්ලා තියෙන ආධාර ඔයාලට බෙදන්න කලින් ඒ සම්බන්ධව පොඩි දැනුවත් කිරීමක් ඔයාලට කරලා ඒ දේවල් ඔයාලා වෙනුවෙන් බෙදා හදලා දෙන්න. පොඩ්ඩක් නිශ්ශබ්ද වෙන්නකෝ. වැඩම කර වැඩ හිඳින මහනුවර මහයියාව ශ්‍රී ධර්මපාලාරාමාධිපති මහනුවර ශ්‍රී සුමංගල මහා විද්‍යාලයේ ධර්මාචාර්ය අපේ පොන්ඩල්ගොඩ මහින්ද පණ්ඩිත හාමුදුරුවන් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම මේ අවස්ථාවේ මේ ස්ථානයේ සිටින අපේ ග්‍රාම නිලධාරිතුමිය, ඒ වගේම සංවර්ධන නිලධාරිතුමන් ප්‍රධාන මේ අවස්ථාවට සම්බන්ධ වෙන අනිකුත් මහත්ම මහත්මාවනි, මේ ස්ථානයේ රැඳී සිටින අපේම මේ වැඩිහිටි මව්පිය දූ දරුවනි, පහුගිය කාලයේ සිදු වුණු ඒ ස්වභාවික විපත මුල් කරගෙන අපේ රටේ විශාල හානියක් ජාති ආගම් කුල භේද වලින් තොරව සියලු දෙනාටම සිදු වුණ අවස්ථාවක්. ඉතින් ඒ නිසා ඒ අවස්ථාවේදී බොහෝ පිරිසකට ජීවිත අහිමි වුණා. තව බොහෝ පිරිසකට තමන්ගේ දීපල, තමන්ගේ සමීපයන් ආදී කොටගත්ත බොහෝ පිරිසක් අහිමි වෙච්ච අවස්ථාවක මේ කාල පරිච්ඡේදය තුලදී විශේෂයෙන් රජය මුල් වෙලා ඒ අවතැන් භාවයට පත් වුණ අය නැවත ආරක්ෂිත ස්ථාන කරා ගෙනවිත් ඔවුන් රැක බලා ගැනීමේ මහ දැවැන්ත ව්‍යාපාරයක්, ව්‍යාපෘතියක්. නාස්තිය කොහොමද? මේ පැත්තෙන් ආවොත් මේ මෙතනින් ගන්න. ඔව් මේ පැත්තෙන් නම් ඉස්සරහට එන්න. නෑ අත ගහන්න බැරි වෙනවා. ඉන්න ඉන්න තියනවා දෙනවා ඔක්කොම නෑ. කලබල වෙන්න එපා. හරි. ආ එන්න දැන් මේක වීඩියෝ කරා. ගත් අය ගන්න එපා ඈ. හම්බුනේ නැති අය එන්න ඉස්සරහට. පොඩ්ඩක් බලනවා මේ කට්ටිය ඔක්කොම හම්බුනා. We are preparing for tomorrow program. ඒක මම දන්නවා ඒක හොඳයි නේ. ගිහිල්ලා ඇවිල්ලා දාගන්නවා. මෙතනින් දාන්නේ මෙතන. Different kind of problems. It's not time to speak about the real situation. Each and every student face lot of difficulties. Some may have lost their home and lost their parents, and these are very sorrowful situation which we cannot explain in the verbally. So everybody know about our situation. In this moment, we request from the Dr. Koch and Sakyamuni Society to provide us a blanket for Sri Lankan people. So it is very necessary and essential things in this moment. Because of now they lost their home and bed and bed sheet and mattress and everything. It's like a dreams, we cannot explain. So now here, especially now we start this program here with the students. They will pass A-level examination soon. One of the education officer, Miss Dilani Seneviratne, who organized this children. She is from that village and she get to know about this problem and get help from the government. And then she found this place and helped the students to do their studies without any difficulties. So they will stay 2 or 3 months here and they study for examination. So we in this moment we would like to thank those who give hand to us during the corona, during the financial crisis and all the problems when we have a problems. As a Dhamma friend, you help us, you gave your hand, you gave your money, you gave your heart, and thank you very much so much for organizing this kind of event, and thank you very much for your contribution, and we will really appreciate. This time we need lots of help to build up our Sri Lanka again. So we are Buddhists, we the children all are Buddhists, they are from a villages. So we learn Buddha's teaching because of this incidents, disaster. Also in this moment, again, we really would like to thank, and we wish you all the best and thank you very much. May you realize the Dhamma soon, doing this kind of great service. Sabbe Buddha Balappatta Pacche Khananchi Yang Balang Arahant Thananchi Tejena Rakkang Vandami Sabbaso. වෙන මම සහ සම්බන්ධ වෙන ඔබ වහන්සේගේ ගමට ආසන්නයේ වගේම මගේ ගම වන උඩදුම්බර ප්‍රදේශයේ දුවා දරුවෝ ටිකක් තමා මේ ස්ථානයේ මෙතන රැඳිලා ඉන්නේ. අපි කිසිවෙක් බලාපොරොත්තු නොවුන අවස්ථාවක ඇති වූ ඒ හදිසි ආපදා තත්ත්වයෙන් අපි හැමෝටම අඩු වැඩි වශයෙන් විවිධ අයට විවිධාකාරයේ හානිදායක තත්ත්වයන් ඇති වුණා. ඒ තත්ත්වයන් තුළ දැන් මේ දරුවෝ ටික සුවිශේෂී දරුවෝ ටිකක් බවට පත් වෙලා ඉන්නවා. මොකද මෙවර අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දරුවෝ කණ්ඩායමක්. දරුවෝ මේ වෙනකොට 46ක ප්‍රමාණයක් මෙම ස්ථානයේ රැඳිලා අපිත් එක්ක මේ අධ්‍යයන කටයුතු කරගෙන යනවා. ඇත්ත වශයෙන්ම මේ කාර්යය සඳහා මධ්‍යම පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව උපදේශකත්වය දෙන අතර අපගේ අසගිරි මහා විහාර පාර්ශ්වයේ අනුනායක දුරන්දර නාරාම්පනාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ තමා මෙම ස්ථානය සපයලා දෙමින් අපිට අනුශාසකත්වය දක්වන්නේ. ඒ වගේම අනිකුත් අවශ්‍ය තථ්‍ය පහසුකම් මෙයාලට උඩුදුම්බර කාශ්‍යප ස්වාමීන් වහන්සේ විසින් මේ වන විට ලබා දීලා තියෙනවා. උන්වහන්සේලා දෙනමගේ ඒ මඟ පෙන්වීමත් එක්ක තෙල්දෙනිය කලාප කාර්යාලයේ අධ්‍යයන කටයුතු වල නිරත වෙමින් තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ අවස්ථාවේදී ඔබ වහන්සේටත් අපිව සිහිපත් වෙලා ඔබ වහන්සේත් මේ දරුවෝ වෙනුවෙන් යමක් කරන්න ඕනේ කියන කාරණේ ඉදිරිපත් කරමින් මේ අවස්ථාවේදී මේ දරුවන්ට ඉතාමත් අවශ්‍ය දෙයක් වෙලා තිබ්බේ. මොකද රාත්‍රී කාලයේදී ඉතාම තද සීතලක් තියෙනවා මෙතන. අර උල්පත් වතුරත් එක්ක ඊයේ රාත්‍රියේ පාඩම් කරනකොට සීතල තත්ත්වයක් තිබුණා. සාමාන්‍ය අපිට තියෙන තත්ත්වයන්ට වඩා ඒ නිසා ඔවුන්ට ඉතාමත් අවශ්‍යම දෙයක් තමයි ඔබ වහන්සේ මේ වෙලාවේ දරුවෝ බලන් එනකොට රැගෙන ආවේ. ඒකත් මම සිහිපත් කරමින් අධ්‍යාපන දෙපාර්තමේන්තුව වෙනුවෙනුත් මේ දරුවන් වෙනුවෙනුත් ඔබ වහන්සේට මේ පිළිබඳව ඉතාමත් පුණ්‍යානුමෝදනා කරමින් මම ගෞරවයෙන් ඔබ වහන්සේට ආරාධනා කරනවා අපේ දරුවන්ට ඔබ වහන්සේගේ ආශිර්වාදය එක් කරන ලෙස මේ අවස්ථාවේදී. ආයෙ වීඩියෝ මං කොහොමද කැතයි? ඈ? මං කැතයි. ආදලා ආමුද්‍ර කොහොමද කැතයි නේ කිව්වා. පලයන්න. වගේ ඒ ප්‍රදේශ වලටත් අපි යන්න අදහස් කරනවා.